රයිට්, ඔන්න ගාල්ලේ කොල්ලෝ කෙල්ලන්ට සුවිශේෂී චාන්ස් එකක් දීලා තියෙනවා කියලා අපි කලිනුත් මතක් කරානේ. ඒ අවස්ථාවේ දැන් අපි විශේෂයෙන්ම මේ දෙන සර්විස් එක ගැනත් කතා බහ කරන්නම ඕනේ. මොකද මිනාරා කියලා කියන්නේ සුවිශේෂී තැනක්. ගාල්ලට වෙනස්ම වූ ආකාරයක දෙයක් ගේන තැනක්. ලස්සන වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න ඔයාට ඔන්න තවත් සුවිශේෂී අවස්ථාවක් පිළිබඳව තමයි දැනුවත් කරන්න ලෑස්ති වෙලා ඉන්නේ. අපිත් එක්ක ඉන්නවා ඩොක්ටර් ඉමානි. ඩොක්ටර් මේ දැන් මං දැනගන්න කැමතියි දැන් මෙතනින් දැන් අපි ගොඩක්ම කට්ටිය මෙතනට එන්නේ තමන්ගේ සම පිළිබඳව ශරීරමත් වෙන්න ලස්සන කරගන්න, හැඩ කරගන්න නේ ඉන්නේ. කොහොමද මෙතන දෙන සර්විස් එක? ඇත්තටම අපි ක්ලයන්ට්ස් ආවම අපි මුලින්ම ෆේස් එක ඇනලයිස් කරනවා. ඇනලයිස් කරලා ඒ තියෙන ස්කින් කන්ඩිෂන් එක අපි අයිඩෙන්ටිෆයි කරගෙන අපි අදාළ ට්‍රීට්මන්ට්ස් අපි පේෂන්ට්ට කරනවා. ඒගොල්ලන්ගේ ස්කින් එක ග්ලෝ කරගන්න, රිනිව් කරගන්න සහ යූත්ෆුල් පෙනුමක් ලබා ගන්න. ඒ විදිහට තමයි අපි මෙතන ට්‍රීට්මන්ට්ස් කරන්නේ. රයිට් ඩොක්ටර් දැන් මම කෙටියෙන් අහන්නේ දැන් එක් එක්කෙනාගේ සම එක් එක්කෙනාට වෙනස් නේ. එතකොට ඒ ඒ ඒ කෙනාගේ හැටියටම ට්‍රීට්මන්ට් වෙනවද මෙතන? යූත් පේෂන්ට් කෙනෙක් ආවොත් අපි ඒ කරන ට්‍රීට්මන්ට්ස් වෙනස්. ඒ වගේම ඒජ් කෙනෙක් ආවොත් අපි ඒ කරන ට්‍රීට්මන්ට්ස් වෙනස්. ඒ අදාළ පේෂන්ට් ඒ අදාළ ස්කින් එක ඇනලයිස් කරලා අපි ඒ අදාළ ට්‍රීට්මන්ට් එක සිදු කරනවා. රයිට්, ඔන්න එහෙමනම් වැඩි විස්තර දැනගන්න ලුමිනාරා ඇස්තටික් සෙන්ටර් එකේ ෆෝන් නම්බර් එක තියෙනවා. අනිවාර්යයෙන්ම කෝල් එකක් දීලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. Thank you very much doctor. Doctor වගේම ලස්සන වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙල්ලෝ කොල්ලෝ හැමෝටම මේ තැන එන්න පුළුවන්. මං හිතන්නේ යුනිසෙක්ස් නේද? ඔව්, මෙතන ඕනම කෙනෙක්ට එන්න පුළුවන්. වයස් භේදයක් නැහැ. ෆීමේල් මේල් ඕන කෙනෙක්ට එන්න පුළුවන්. රයිට්, එහෙමනම් ඉතින් අපි ආරාධනා කරනවා එන්න ඇවිල්ලා වෙනස බලන්න. සමහර කෙනාට කොළඹම යන්න ඕනේ නෑ. දැන් ගාල්ල වටේ ඉන්න ඔයාට ඔන්න චාන්ස් එක මග අර ගන්න එපා. අනිවාර්යයෙන්ම එන්න මෙතනට ලුමිනාරා ඇස්තටික් සෙන්ටර් එකට.